ඔන්න මම ඔයාලට අද තරම් ආව සුපිරිම ඊමණි හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම video එකට පහලින් තියෙන රතුපාට subscribe button එක click කරලා best tech YouTube channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි video එකට ගිහින් බලමු මොකක්ද මේ වෙබ්සයිට් එක කියලා. Video ke pahala description ke link ke kati eking wadai me website teka dave heki me website teka nama tamai idol empire kian me. Iting wadai me ke pahala wenda ma me tena peno register kila button ka tino me register kina button klik ka ruham wadai me kada register wenda buta. Eke klik ka ruham wadai me tena ina ma detail tika puru wanda wadai me tena wadai nama. වැඩ කරන ඊමේල් එකක් දෙන්න. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් දෙන්න. මේ පාස්වර්ඩ් එක නැවතත් මෙතන දෙන්න. එකල මෙතන I'm not a robot කියලා දෙන්න. එතකොට ඔයාලට මෙතන සමහරට කැප්චර් එකක් පුරවන්නේ. ඒ කැප්චර් එක පුරවලා ඉවරනම් මෙතන ක්‍රියේට් account කියලා දෙන්න. දැන් මම මේකට log වෙලා ඉන්න හින්දා මම මෙතනින් sign up වෙන්න යන්නේ. මම මෙතන login වෙනවා. තන ලොග්ඉන් වුනාම ඔයාලට ඔයාගේ account එකට යන්න පුළුවන්. මේකේ ඔයාලට දැන් මගේ link එකෙන් යන හින්දා ඔයාලට coin 500ක් හම්බ වෙනවා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන මුලින්ම ඔයාලගේ මේ මෙතන ඊරි 3ක් තියෙනවා. මේ ඊරි 3 click කරලා මෙතන profile කියන එකට යන්න. File kini nggak digabungkan, orang itu woman aja, metenam yang halat ini orang itu halat utara dienda pulua. Ini tamat teru orang nawa tata riri tuh klik kerala, metenam earn kini nggak dian. Earn kini nggak digiat pasti orang metenam pernah. Offer world. Offers videos. Referral promotion scale. Kalau misalnya promotion scale ini kita mulai main deh. Ini rasa wild misalnya tiernya, orang email lagi mereka verify karena apa? Orang itu coin siya khamenya kelapa. Orang itu nara email lagi dulu pas orang Gmail lagi itu enama me confirm karena kelapa. Tapi orang confirm kerupuk mereka website tega. Orang nama ini account tega verify enama. Ini amat seru ya, ada metenah. Orang ke social media, dan pulang. Ini kedua metenah, saya user panel kini klik kerukuhan. Saya diherino. Meten dua ada orang ke Steam account, ke Google Plus account, ke Twitter, Facebook, Discord, PayPal lagi. Ok, kemudian meten dua ada connect keran pulang. Metenah connect kela dunia ama. Ewa ada connect keran ini, hekia. Saya alat dilatih. No, itu kotor orang taking. Ekor kita, ekor social media kau orang connect keran orang. Wild coin panah gani ambil. Meten wild my account kela ka pena me ekat gip ham wild lagi detail tiket tiyan wa. Menne meten a dengan wild lagi email lega name mega referral code dega wild orang me ekat picture ka dagan pulang password dengan scan do orang dengan scan pulang. Ite passe. Wala metenin deng ngara earn kini kete anlo gila wala meten offer world kini kete giapu hama wala te metenin deng ama task wakia magi deng ewa monot pinnan ne deng wala ge kete giapu hama wala pinnan magi metenin deng blank ya pinnan ne wala te puluang metenin ne task kegen metenin prasno wakia deng wala hana wa prasno Dewa lah, na, evad evad hari utara di la, mereka coin ikut kerjaan na pulua. Nah, soal mitra ayam kini kita lihat buah mana. Mitra valnya di na video scale. Nih video scale ni kalau lihat buah mana, ekie valat kira lah di na mitra
account එකක් හදාගන්න ඕනේ කියලා මෙන්න මෙතනින් මේ videos IT website එකේ account එකක් හදන්න කියලා. එතකොට ඔයාලා මේක account එකක් හදපුවාම ඔයාලට මේ video එක බලලා මෙතන මේ තියෙන videos ඒ videos බලලා ඔයාලට ඒ coin එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක ආය referral කරලා හොයන්න හැකියාවක් මෙයාලා දීලා තියෙනවා. මෙයාලා කියලා තියෙනවා හැම referral එකකටම අලුත් referral එකකට ඔයාලට coin 50 ගන්න හම්බෙනවා කියලා දීලා තියෙනවා. එතකොට ඒක මේ දැන් මගේ email එකේ මගේ link එකකින් ගිහිල්ලා ඔයාලා join වෙනකොට ඔයාලට හම්බෙනවා coin 500ක් කියලා මේක කියලා තියෙනවා. මෙතන තමයි ඔයාලගේ referral link එක තියෙන්නේ. මේක copy කරලා ඔයාලට ඔයාගේ යාළුවන්ට share කරන්න පුළුවන්. මේකේ එතකොට දැන් YouTube වලට මේකෙන් අලුතෙන් offer එකක් වගේ එකක් දීලා තිනවා. ඒ කියන්නේ මේකේ තප්පර 30කට වඩා මේ වෙබ්සයිට් එක ගැන වීඩියෝ එකක් කරලා ඔයාලට දාන්න පුළුවන්. මේක හැදුවට පස්සේ ඔයාලගේ ඊමේල් එකට එනවා මේ වෙබ්සයිට් එකෙන් ඊමේල් එකක් ඔයාලට එවනවා. මේ විදිහට මේක ගැන තප්පර 30ක වීඩියෝ එකක් කරලා එතන දීලා තියෙනවා ඊමේල් එක link වීඩියෝ එකේ link එක දාන්න තැන. ඒ link එක දෙන්න paste කරපුවාම මෙයාලා අපිට coin 5000ක් දෙනවා. ඉතින් ඔයාලට මේක මෙතන පිළිතුරු ක්ලික් කරපුවාම මෙතන withdraw කියලා තියෙනවා. ඔයාලට withdraw කියන එකට ගියවහම මේ කට්ටියට අපි withdraw කරන්න පුළුවන් ක්‍රම දීලා තියෙනවා. මෙයාලා bitcoin දීලා තියෙනවා. bitcoin 1000ක්. මෙතන මේ bitcoin වලට නම් ගන්න එපා. bitcoin පොඩි ප්‍රශ්නයක් එනවා. ඒ හින්දා ඒක ban වෙන ගතියක් තියෙනවා. ඔයාලට PayPal එකට ගන්න පුළුවන්. PayPal එකට මම පෙන්නන්නම්. PayPal එකේ ගත්තොත් අපිට coin 30000ක් තියෙන්න ඕන කියනවා. මෙතන කියලා තියෙනවා coin 30000ක් කියන්නේ USD ඩොලර් USD ඩොලර් 3ක් කියලා. එතකොට ඔයාලට මේකේ අඩුම PayPal එකෙන් ගන්න ඕන නම් coin 30000ක් තියෙන්න ඕනේ. එතකොට මේකේ ඔයාලට Ethereum ගන්නත් පුළුවන්. Ethereum coin 1000ක් වාට හොයාගෙන මේකේ ඔයාගේ coin base එකට Ethereum ගන්න පුළුවන්. හැබැයි Ethereum 1000ක් කියන්නේ 0.1 ඩොලර් 0.1 තමයි Ethereum 1000ක් කියලා මෙයාලා හඳුන්වන්නේ. සාමාන්‍යයෙන් හැම coin එකම වගේ මෙයාලා coin 1000ක් කියන්නේ 0.1 වගේ තමයි කියන්නේ. ඔයාලගේ pay account එකට ගන්න පුළුවන්. ඒකෙත් coin වගේමයි coin 1000ක් එකතු කරලා USD ඩොලර් 0.1 ඔයාලා ගන්න පුළුවන්. මම නම් මේක ඔයාලට කියන්නේ මෙන්න මේ ලයිට් කොයින් වලට ගන්න කියලා. ලයිට් කොයින් එකෙත් ඔයාලට කොයින් බේස් එකේ වොලට් ඇඩ්‍රස් එක දීලා තමයි ගන්න තියෙන්නේ. මේකෙත් ඔයාලට මෙතන තියෙනවා ලයිට් කොයින් 1000ක් කියන්නේ 0.1ක් කියලා. ඉතින් ඔයාලට ඒ විදිහට ගන්න පුළුවන්. මෙතන අවසානට ගිහම යාලු දෙනවා ලයිට් කොයින් මෙතන දිය තින මේකෙන් දෙන කොයින් ලක්ෂයක් ලක්ෂ 10ක් ෆිල් වුණාම ඔයාලට USD ඩොලර් 100ක් ගන්න පුළුවන් කියලා. මේක සාමාන්‍යයෙන් අපිට අනිවාර්යෙන් මෙන්න මේ උඩම තියෙන මේ කොයින් 1000 එකතු කරගන්න එක නම් එච්චරම ප්‍රශ්නයක් නෙවෙයි. ඒක අපිට ගන්න පුළුවන් අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයාල මෙතන earn කියන එකට ආයෙ ගිහිල්ලා මෙතන offer වලට ගියපුවාම මේ app එකට මේකට ඔයා join වෙලා බලන්න. මේකෙන් අනිවාර්යෙන් ඔයාලට යම්කිසි මුදලක් හොයාගන්න පුළුවන්. හැබැයි ඉතින් ඕනෙම website එක app එක අපිට නිකන් සල්ලි දෙන්නේ නැහැ. මොකක් හරි වැඩක් කරන්න ඕනේ. දැන් මේකේ අපිට කියලා තියෙනවා earn 14ක් කියන්නේ මෙතන 14000ක් කියන්නේ coin 14000ක් කියලා තමයි මෙයාලා කියන්නේ. එතකොට මෙයාලා කියන මේ app එක දාගන්නලු එතකොට මිනිත්තු 30ක් අහන්නලු. එතකොටලු ඔයාලට මේකෙන් දෙන්නේ මේක e-money වෙනම app එකක්. ඒ කියන්නේ මේකේ සින්දු අහන්න වගේ තියෙන මේකේ විනාඩි 30ක් ඔයාලා සින්දු අහන්නලු. එතකොට මෙයාලා මේක දෙනවලු app එක ඉන්ස්ටෝල් කරගත්තාම මේ වගේ ඔයාලට
එකක් ඇප් දීල තියෙනවා යා එයාලා ඇ්බල ටක් දිල තින ඔය කම්පිට කරහම වාල් මේක තියෙන කොයින් ගාන වගේ කවන්ටක ඩැට් කර ගන්න පුළුවන් එතකොට දැන් ඔයාගේ මෙතන තියෙන කොයින් ගාන බලා ගණඩනම් එතන ඉරිතුනට මෙහැන් තිත්තුනක් තියෙන තිත්තුන ක්ලික් කරහම ඔයාගේ මේක තියෙන කොයින් ගාන මෙන්න මේ විදිහට පෙන්වනවා දැන් මගේ තියෙන කොයින් 100ක් එතකොට මෙතනින් ඔයාලා මේ බෙල් එකක් පේනවා බෙල් එකෙන් ඔයාලට මොනවා හරි නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා දෙනවා නම් ඔයාලට එතන පෙන්නනවා අනිවාර්යෙන් මම මේක විඩ්‍රෝ එකක් ගත්ත ගමන් ඔයාලා විඩ්‍රෝ එක ගන්න විදිහත් අරගෙන ඉන්නම් එතකොට ඔයාලට මේකෙන් නිවැරදි ආකාරයෙන් විඩ්‍රෝ එකක් ගන්න ආකාරයත් බලා ගන්න පුළුවන් ඔයාලට මේකේ දැන් මගේ මම මේ VPN එක දාලා තියෙන නිසා මගේ ෆෝන් එකට ඒක හරියට පෙන්වන්නේ නැහැ. දැන් ඔයාලා ලංකාවේ data වලින් යන හින්දා ඔයාලට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලා මෙතන මේ offer call කියන එක එහෙම හැමදේම normal system එකකට පෙන්නනවා. මෙතන වීඩියෝ බලලත් ඔයාලට ගොඩක් coin හොයා ගන්න පුළුවන්. ඉතින් මේකේ coin එකතු කරන එක තමයි තියෙන අපිට වැඩේ. හරි එහෙනම් අද මම අරන් ආව වීඩියෝ එක මෙච්චරයි මම ඔයාලට අනිවාර්යෙන් මේක වීඩියෝ එක ගන්න එක වීඩියෝ කරන් එන්න දිගටම බෙස්ට් එක YouTube channel එකට රැඳලා ඉන්න ඔයාලට මේ වගේ ඊමණි වීඩියෝස් එතකොට ටෙක්නොලොජි ගැන වීඩියෝස් මම දිගටම අරන් එනවා එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු